සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම කෙනෙක්ම වෙනදා වගේම අදත් මගේ channel එකට. හරි guys, එහෙනම් අපි බලමු අද වීඩියෝ එකෙන් කොහොමද ඕගොල්ලොන්ට ඒ ඇහුණ විදිහටම සිංහල voice over එකක් create කරගන්න කියලා. මම මෙතනදී ලේසියෙන්ම මේක create කරගන්න හදන්නේ මෙන්න මේ sound of text කියන website එකේ. මම මේ sound of text කියන website එකේ link එක පල්ලෙහා පළවෙනි comment එකේ add කරලා කියන්නම් මේ වීඩියෝ එකේ යටින් තියෙන. ඒතකොට ඕගොල්ලන්ට ලේසියෙන් මේ වෙබ්සයිට් එකට එන්ටර් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට ලේසියෙන්ම කරන්න තියෙන්නේ ඕගොල්ලෝ Google එකට ගිහින් හරිම ලේසියෙන්ම මෙතන type කරන්න sound of text කියලා. sound of text කියලා type කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් මේ උඩම තියෙන search result එකට යන්න. ගියාට පස්සේ ආපහු අර වෙබ්සයිට් එකටම ඕගොල්ලන්ව redirect වෙනවා. හරි, මේ විදිහට sound of text කියන වෙබ්සයිට් එකට අපි ආවට පස්සේ මේකේ ලොකු complicated screen එකක් අපිට බලා ගන්න පුළුවන්කමක් හම්බෙන්නේ. හරිම ලේසියෙන් අපිට පුළුවන් මෙතන අපේ text box එකේ අපිට ඕන කරන text එක type කරගන්න. ඊට පහළින් තියෙන voice කියලා එකක්. මම මේක මේ සිංහලට change කරන් තියෙන්නේ. නැත්නම් මේක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ English වලින්. English වලින් තිබ්බොත් ඕගොල්ලෝ මේක ඕගොල්ලන්ට ඕන කරන භාෂාවකට හරව ගන්න පුළුවන්කම තියෙනවා. මම මේ වීඩියෝ එකෙන් සිංහලට කොහොමද voice over එක නිර්මාණය කරගන්නේ කියන දේ කතා කරන හින්දා මම මේක සිංහල කියන ලැන්ග්වේජ් එකට මේක චේන්ජ් කරගන්නවා තිබ්බ විදිහටම චේන්ජ් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ඔයාලට ඕන කරන ටෙක්ස්ට් එක ටයිප් කරගන්න. මම මෙතන මේ විදිහට ලේසියෙන්ම මෙන්න මේ විදිහ එකක් ටයිප් කරගන්නවා. අපි බලමු try කරලා මේක අපිට මොන විදිහ output එකක් දෙයිද කියලා. හරි, මම මෙන්න මේ විදිහට ටයිප් කරගෙන ඉවර වුණාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙතන මම මේ පොඩි කෙටි වචනයක් ටයිප් කරගත්තේ මට මගේ ලේසියට. නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මෙතන ඕගොල්ලන්ට අවශ්‍ය ඕනම වාක්‍යයක් ඒ වගේ දෙයක් ටයිප් කරගන්න. මෙතන මෙහෙම දෙයක් තියෙනවා. ඕගොල්ලන්ට පොඩි ලිමිටේෂන් එකක් තියෙනවා මෙතන ටයිප් කරන් යද්දි. මේක මේ අකුරු කීයක්ද කියලා මම හරියටම දන්නේ නැහැ. සාමාන්‍ය පොඩි ලිමිටේෂන් එකක් ඇතුව තමයි මෙතන මේ ටෙක්ස්ට් බොක්ස් එක ඇතුලේ ඕගොල්ලන්ට ටයිප් කරන වැඩේ කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඕගොල්ලෝ මොකක් හරි වීඩියෝ එකක් හදන්න voice over ගන්නවා නම් මෙතනදී මම ඉතුරු ටික කියාගෙන යන්න. ඕගොල්ලෝ මේ voice over ගන්නවා නම් ඕගොල්ලන්ට සිද්ධ වෙනවා මෙතනදී ඒක කොටස් වශයෙන් අරගෙන එකට ඔයාලගේ edit එකේදී join කරලා ඒක හදාගන්න. හරි, ඊට පස්සේ මෙතනදී මෙන්න මේ විදිහට අපි text එක type කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මේ voice එකත් අපි සිංහලට මෙහෙම change කරගත්ත ඉස්සෙල්ලා පුළුවන් ඊළඟට මෙන්න මේ submit කියන බටන් එක උඩ එකපාරක් click කරගන්න. click කරගත්තට පස්සේ ඕගොල්ලෝ scroll wheel එක ඕගොල්ලන්ගේ mouse එකේ පොඩ්ඩක් පල්ලෙහාට කරගත්තොත් මේ තියෙන මම කලින් type කරපු text එක ඒක මෙතන අදාළ නැහැ. මෙන්න මෙතන උඩ තියෙනවා අපිට අපි අතන ටයිප් කරගත්ත ටෙක්ස්ට් එක ආපහු මෙතනින් ඩුප්ලිකේට් එකක් ලැබිලා තියෙනවා. ඒ වගේම ඊට පල්ලෙහායින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා play download කියලා buttons දෙකක් දීලා තියෙනවා. මේ play downloads කියන button දෙකේදී ඕගලන්ට පුළුවන් මේක live play කරලා බලන්න මේ play කියන button එක click කරොත්. ඒ වගේම තමයි download click කරොත් ඕගලන්ට මේක ලේසියෙන්ම ඔයාලගේ PC එකට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉස්සෙල්ලාම download කරන්න ඉස්සෙල්ලා අපි බලමු මේක play කරලා මොන විදිහටද අපිට ඒකේ sound එක ඇහෙන්නේ කියලා. මම මේ විදිහට play කරගන්නවා. play කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ආයුබෝවන් ලැන්ග්වේජ් එකකින් voice over එකක් තමයි අහන්න පුළුවන් වෙන්නේ. ඒක හින්දා ඕගොල්ලන්ට මේක සැටිස් නම් මෙතනදී ඕගොල්ලෝ type කරගෙන තියෙන දේ සැටිස් නම් ඕගොල්ලෝ play කරුවාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ලේසියෙන් මේ download කියන බටන් එකට ගිහින් ඔයාලගේ PC එකට ලේසියෙන්ම download කරගන්න. හරිම සරලයි මේ වෙබ්සයිට් එක වැඩ කරන්න තියෙන විදිය. එච්චරයි මේක ලේසියෙන්ම ඕගොල්ලන්ට ඕනම ටෙක්ස්ට් එකක් type කරලා ලේසියෙන්ම මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලෝ මෙතන සිංහලට වලට අමතරව කන්ටෙන්ට් එක ගැලපෙන විදිහට වෙන ලැන්ග්වේජ් එකක් යූස් කරලා ඕගොල්ලන්ට try කරලා බලන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් මේක සම්පූර්ණයෙන් ෆ්‍රී දෙන එකක්. ඒකයි මම මේකේ වීඩියෝ එකක් කරන්න කියලා හිතුවේ. මොකද මේකට ගෙවීමකින් තොරව අපිට ෆ්‍රී අපිට අවශ්‍ය විදිහට වැඩේ කරගන්න පුළුවන් හින්දා. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට වැඩේ හොඳට තේරෙන්න ඇති කියලා. එහෙනම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එක ගැන දෙයක් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි channel එක subscribe කරලා නැති කෙනෙක් නම් ඔයා මේ දැන්ම ගිහින් පල්ලෙහා subscribe button එක click කරලා මාව අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම තමයි මේ sound of text ගැන අපි කලින් මගේ වීඩියෝස් වලත් කතා කරලා තියෙනවා. ඒ වීඩියෝස් ඔයාලට channel එකේ ආපස්සට වීඩියෝස් ටික බැලුවොත් ඕගොල්ලන්ට ලේසියෙන්ම බලා ගන්න පුළුවන් වෙනවා. හරි එහෙනම් අද වීඩියෝ එකෙන් මම ගිහින් එන්නම්. තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.